බලනවාකෝ අත පැනලා දුන්නේ. ඒයි උඹලට ඉරිසියයි නේ. බලපන්කො මේ අත් දෙකේ පාට එක වගේ නේ. ඒයි ඈ ඔහු හරියන්නේ. ඒයි සුදු නෝනා යයි. හැබැයි අම්මයි තාත්තයි කැමති වැඩේට. ඈ කැමති. ඔව් බලපන්කො. හැබැයි තේරිලා ආවා. මොකද්ද කිව්වේ? ආ හොඳට සිංහල කතා කරනවා බං. ආ මොකද කියන්නේ? ඈ ඔව්. එහෙ යනවා නම් දැම්මම එක්කන් යනවා. ඒයි ඒයි. අර මොකද්ද එකෙන් යන්න බං මං මොකද්ද මොකද්ද? ආ ආ ඔය කියන්නේ. හරි. මොකද්ද කියන්නේ? අදම යන්න. අදම යන්නේ. හැබැයි ඒයි. ඒ රත්තරන් අයියේ. මොකද? එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි කොයි. සුදු මැණිකව දැක්කහම මට චූටි සින්දුවක් කියන්න හිතෙනවා. ආ පොඩි එකා. ඔව්. ආ කියමු බලන්න. කියලා දාන්නේ. ආ කියමු බලන්න. ඈ? ඔව්. Speak English. ඔව් මොකද්ද කියන්නේ? හැබැයි මෙයා දැන් අසරණ වෙලා ඉන්නේ. ඈ? නේද? ඔව්නේ. ඒයි ඒක හන්ද අපි චූන් එකක්ම දාමු. ඔව්. දෙන්න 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 දෙන්න.